අද අපි ඉන්නේ කරාමවල. කරාම ඩුබායි ඉන්න හැමෝම අපෙන් ඇහුවා අඩුවට චොකලට් ගන්න තැනක් පෙන්නන්න කියලා. ඉතින් අද අපි ඇවිල්ලා තියෙන්නේ සීට් වර්ල්ඩ්. ඉතින් දැන් මේක ඩුබායි වලට ඇවිල්ලා තියෙනවා. අපි කලින් ශාර්ජා, අජ්මාන්, අබු ඩාබි, අලෙන් හැමතැනම තිබ්බා. ඉතින් ඔන්න දැත්තේ ඩුබායි වල විතරයි. ඉතින් දැන් අපි මේ ඔන්න වීඩියෝ එක පෙන්නන්නේ සජීවීව. මෙන්න තියෙනවා ඩුබායි ෆ්‍රේම් එක අතන මෙට්‍රෝ එකේ එන කෙනෙක්ට මෙන්න තියෙනවා ADCB metro එකෙන් ආව නම් මෙන්න ඇවිදගෙන එන දුර. අද ඔයගොල්ලන්ට වීඩියෝ එක පෙන්නන්නේ ලොකේෂන් එකෙන් දින්නේ ඇතුළට. මේ ඩුබායි වල ඉන්න අය ගොඩාක් ලංකාවට යද්දි තමන්ගේ ආදරණීයන්ට චොකලට් අරන් යන්න කැමති. එහෙම නැත්තම් ගොඩාක් චොකලට් තියෙන ෂොප් හොයාගෙන යනවා. මෙන්න අද අපි ඇවිල්ලා තියෙනවා ඩුබායි වල තියෙන අලුතෙන්ම ඕපන් කරපු චොකලට් ගොඩක් තියෙන චොකලට් කඳු පිටින් තියෙන ස්වීට් වර්ල්ඩ් ඩුබායි එකට. ඔයගොල්ලෝ කලින් අපේ වීඩියෝ බැලුවා නම් දන්නවා ස්වීට් වර්ල්ඩ් ශාර්ජා, අජ්මාන්, අලේන්, අබු ඩාබි එයාලගේ ෂොප් තියෙනවා. මේ තියෙන්නේ මේ පැත්තෙන් බැලුවත් කිට් කැට් කඳු. මේ වීඩියෝ එකේ පෙන්නන්නේ ඔයගොල්ලන්ට මේ තියෙන අපිත් එක්කම ෂොපින් එක්ස්පීරියන්ස් එක අතේ තියෙන මුදලට ගන්න පුළුවන්. ප්‍රයිස් වෙනස් වෙනවා මේ වීඩියෝ එකෙන් එකට. එකට අපේ Instagram, Facebook, TikTok වල අපි දානවා හැම සතියෙම අඩුවට චොකලට් ගන්න චොකලට් ප්‍රයිස් ටික. දැන් පෙන්නන්නේ මේ ෂොප් එක. ඔන්න UAE ඉන්න අය මේ ඔයාගේ ඩුබායි ඉන්න යාළුවට මේ වීඩියෝ එක ෂෙයා කරන්න. මෙන්න මේ වගේ ලොකු ගොඩක් තියෙනවා. අපි දිල් එකෙන් අහලා බලමු. එන හැමෝටම චොකලට්, ටොපි, ඒ කියන්නේ ලංකාවට කියන හැමදේම ගන්න පුළුවන්. ඉතින් දැන් මේ පැත්තේ චොකලට්, කඳු පිටින්, චිප්ස් ඒ හැමදේම තියෙනවා. මේ මොනවද? දිල්නිගේ හිතේ යන්නේ මේ වගේ එක්ස්ට්‍රා චොකලට් කියන්නේ හෙල්දි විදියට කන්න චොකලටුත් තියෙනවා මෙතන. ඔව් ඉතින් ටැබ්ලට් මේ මොනවද මේ? ටොබ්ලරෝන්. ටොබ්ලරෝන්. මේ වගේ ටොබ්ලරෝන් කන්දක් මැද්දේ ඉතින් ඒ වගේ කඳු ගොඩක් තියෙනවා. ඒ වගේම මේ පැත්තේ තියෙනවා ටොපි බෑග්. ටොපි නෙමෙයි චොකලට් බෑග්ස්. අර අපිට ගොඩක් බෙදන්න ඕන වෙනවනේ ඒ වගේ ඒවා තමයි මේ පැත්තේ තියෙන්නේ. මේ දිගටම තියෙනවා. ඉතින් මේ වගේ ලොකු ඒරියාවක් වට පේනවා ඇතිනේ. ඔව් මෙතනත් තියෙනවා. දැන් දිල්නි චොකලට් කන්ද පෙන්නද්දි මේ පැත්තේ තියෙනවා කිට් කැට් කන්ද. මේ පැත්තේ තියෙනවා ක්වොලිටි ස්ට්‍රීට් කන්ද. ඒ පැත්තෙන් බැලුවත් චොකලට් කෝ දිල්නි ඔයා? මේ ඉන්නේ. අද තියෙනවා මෙතන ෆ්‍රී චොකලට් ඔයාලට ටේස්ට් කරන්න පුළුවන්. අන්න චොකලට් කාලා බලන්නත් පුළුවන්. මේ තියෙන. Can we try this? Hello, can we try this? මෙන්න මේ වගේ චොකලට් තියෙනවා. Biscuits, ඔහෝ. dark chocolate, Wow. milk chocolates, Wow. without sugar, with sugar. Which one is the fast moving one? This is the fast moving one. මෙන්න තියෙනවා. What is this? This is dark chocolate. Dark chocolate තමයි fast moving යන්නේ. අපි කාලා බලමු. යಮ್ಮි. චොකලට් කන්න පුළුවන් මේ වගේ වයිට් මෙන්න මේ වගේ සුදු පාට චොකලට් එක උඩින් බිස්කට් දාලා කාලා තියෙනවද? අපි ආපු දවසේ මෙතන ඔෆර් එක යන්නේ. වව් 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 වව්. ඔයගොල්ලෝ දන්නවනේ අපේ වීඩියෝස් බලනවා නම් අපි අඩුවට බඩු ගන්න පුළුවන් තැන් පෙන්නනවා, චොකලට් ගන්න පුළුවන් තැන් පෙන්නනවා. දැන් පෙන්නමු. Bro, where is that one? Free one, free one. Free. Yeah, Ferrero Rocher. Wow. Ferrero Rocher T24 free. Free. Are you sure? Yeah, sure. 500කට වඩා වැඩි සෑම බිලකටම මේ වගේ Ferrero Rocher එක ෆ්‍රී. මේ වගේ ice cream, viral ice cream කන්න කැමති අයට මෙන්න තියෙනවා වයිරල් අයිස්ක්‍රීම් කලෙක්ෂන් එක. මැංගෝ නම් මැංගෝ, මිදි නම් මිදි, ඕන විදියකට ඉතින් ගොඩාක් තියෙනවා. මේ පැත්තේ කොෆි තියෙනවා. කොෆි ලවර්ස්ලාට මේ පැත්තේ බීම ටික තියෙනවා. මේ තියෙන්නේ කැන්ඩි. කැන්ඩි ලොකු බෑග්. මේ වගේ ඒවා ගන්න පුළුවන්. ඉතින් තව මාස්, ඊට පස්සේ බුන්ටි, මේ මොනවද? ටී. මේ තියෙ මර්සි. එයා මර්සි කියද්දි මට මතක් වුණේ ඉස්සර ඉතින් මම දිල්නිට ආදරේට ගෙනත් දෙන්නේ ගැලැක්සි. ගැලැක්සි ඊට පස්සේ ඉතින් එක එක විදිහේ චොක්ලට් වර්ග ගන්න පුළුවන්. ඉතින් මේක තියෙන හරියටම කරාම අලුතෙන්ම ඕපන් වුණේ. කරාම ඉන්න සහ ඩුබායි ඉන්න හැමෝටම එන්න පුළුවන් මෙතනට චොකලට් ගන්න තොග පිටින්. තොග පිටින් නැව් පිටින් ලංකාවට චොකලට් යවනවා නම් මෙන්න මරු තැන මේ. පෙන්නලා ඉවර කරන්න අර බෑ. පැත්තේ තියෙන ඇට. Short videos, reels, Instagram, Facebook, TikTok හරහා ඔයගොල්ලෝ දකින්න හැම සතියෙම අපි අඩුවට බඩු ගන්න පුළුවන් තැන් පෙන්නනවා. ඒ විශේෂම දේ ඒ හැම තැනටම අපි එන්නේ ලංකාවේ මව් භාෂාවෙන්. එහෙම නැත්නම් මේ ජාත්‍යන්තරයෙන් අපිව තෝරගන්නේ. ඒ සුපර් මාකට් වල ප්‍රයිස් පෙන්නන්න ලංකාවේ කොල්ලෙක් විදිහට අපිට හරි සන්තෝසයි. අපේ මව් භාෂාවෙන් ඒ දේවල් ඔයගොල්ලන්ට ගේන එක අපිට ආරාධනා කරනවා අපේ මව් භාෂාවෙන් වීඩියෝ එකක් ගේන්න. ඔයගොල්ලෝ දන්නවා මේ වගේ UAE වගේ රටක ලංකාවේ අපේ කොල්ලෙක්ට එහෙම නැත්නම් අපේ මව් භාෂාවෙන් මේ දේවල් ඔයගොල්ලන්ට ගෙනෙද්දි මටත් ශ්‍රී ලාංකිකයෙක් විදිහට පට්ට සන්තෝසයි. ඒ විතර නෙවෙයි පුංචි දෙයක් මතක් කරන්න ඕන, මේ ගේන හැම මිල ගණන්ම ඒගොල්ලොන්ගේ මාකටිං ටීම් එකෙන් මැනේජ්මන්ට් එකෙන් ඇප්‍රූව් කරලා මිසක් අපිට ඕන ප්‍රයිස් නෙමෙයි අපි ගේන්නේ. හැම ප්‍රයිස් එකක්ම ගේන්නේ මාකටිං ඇප්‍රූවල් එහෙම නැත්නම් ඒ මැනේජ්මන්ට් ඇප්‍රූවල් එක්ක. ඊටත් වඩා සතුටුයි මාත් එක්ක මේ වීඩියෝ කරන්නේ අරාබියේ අය, ඉන්දියාවේ අය, පාකිස්තානයේ අය. දහස් ගාණක් ඉන්ෆ්ලුවෙන්සර්ස්ලා අතරින් තමයි අපිව තෝරගන්නේ. ඉතින් අපි හරි දේ හැමදාමත්ම අරුණ ඇන්දිල්නි හරි විදියට අගය කරනවා. ඉතින් මේත් ඒ වගේ තැනක්. අතේ තියෙන මුදලට නැවක් පිරෙන්න හිතක් පිරෙන්න ආදරණීයන්ට චොකලට් අරන් යනවා නම් මෙන්න තියෙනවා ස්වීට් වර්ල්ඩ්. දැන් දිල්නි හරිද චොකලට්? ආයි දැන් දුර දුවන්න ඕනේ නෑ නේ. දැන් දුර යන්න ඕනේ නැහැ. හැමෝටම තිබ්බ ප්‍රශ්නයක් නේ ඩුබායි අපිට ගන්න තැනක් තිබ්බේ නෑ නේ. ඉතින් ඒ හින්දා ඩුබායි ඉන්න හැමෝටම දැන් ස්වීට් වර්ල්ඩ් ඩුබායි ඕපන් කරලා තියෙන්නේ. හරියටම ඩුබායි ෆ්‍රේම් එක ළඟ මෙට්‍රෝ එකේ එනවා නම් පයින් එන දුර. ADCB metro එකෙන් එන්න මෙට්‍රෝ එකෙන් එනවා නම් ඉතින් ඇවිල්ලා චොකලට් ගන්න. එහෙනම් චොකලට් කන්දක් ළඟ ඉඳගෙන අපි වීඩියෝ එක ඉවර කරනවා. අරුණැන් දිල්නි මිල ගණන් අඩුවට බලන්න ඕන දේවල් කරනවා නම් මොකක්ද දිල්නි අපි කරන්න ඕන? අපේ TikTok, Instagram, Facebook follow කරලා තියාගන්න. අපේ හැම සතියෙම අපි ගේනවා අඩුවට බඩු ගන්න තැන්. ඉතින් හැමෝම බලන්න. හැමෝටම thank you. එහෙනම් YouTube එකත් subscribe කරලා ඩුබායි ඉන්න ඔයාගේ යුව ඉන්න යාළුවටත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ජය වේවා.